සමුන්නෑ කළ වැඩින් යාන්ත මූණේ ගෑවිච්ච අඟුරු දෙලිට ගෙහෙතුනා. ඒ වුණාට බං ඒක මාරයත් එක කරපු සෙල්ලම. ඔව් සීමගප්පු උඹේක මාරයත් එක කරපු සෙල්ලමක්. ඔබ දන්නව මන් නරක මිනිහෙක්. මං හොදි ජීවත් වෙන්න හද උඹල මට ඒකට ඉඩ දුන්නේ. මගේ කින් නඳු උඹෙන් මරුවත් කන්නගෙන ආවා. මං අරිනා සිරිපාල නෙමෙයි උඹට මරු කන්නගෙන අම්මා. මම අහිංසකයි මේ මිනිය හරි වසයි එමුයේ වැරදිමයි දාමරික වැඩ තමයි හොඳ මිනියකු වෙන්ටයි පිටුවේ ඉර නම මේකයි උනේ එල්ලුම් ගස්සියන්ටයි අනුර පුරේ හිරගය ඔහු කඩාගෙන ගිය සිරාව අල්ලන්නට ලේසියෙන් බැරි විය රජ රට සිටිය සමහරු ගුණානේ බය මාරු සිරා ඒවි කිය කිය මිනි මැරුම් චෝදනා ඔහුට අනන්ත තිබුණා ඕම වුණත් සිරා පොලිසියට අසු වුණා ඔහු නිතර කල්පනා කර හිර ගෙදරින් පැන්න ඇතුලේ අය කිසිත් නොදන්නා නිර බිත මාරු සිරා කියන්නේ කවුද සුමිතුරා මිනි මර මර හැංගි සිටියා රට පුරා පාලනම් ගියා මරු සිරායයි කියා ඉතිහාසෙට නමක් එක්කලා රන්මැණිකේ ආදර මගේ බිරිඳ බෙම්බර රන්වන් මගේ දරු සුරතල් කැටියා සුන්දර ඇස් වැහෙන්නට පෙර හුස්ම යන්න ඉස්සර ආසයි දකින්න මූණ රූවර ඇත්තෙන් ඔහු නම් දැරුවෙන් මේ ශ්‍රී ලංකාවෙ දාමරික වැඩ කරලා නේද යාළුවේ එල්ලලාද මැරුවේ මරලාද එල්ලුවේ මේ ප්‍රහෙලිකාව කවුද විසඳුවේ නිර්භීත මරු සිරා යන්නේ කවුද සුමිතුරා මිනි මර මර ඇංගි සිටියා රට පුරා පාලනම් ගියා මරු සිරායයි කියා ඉතිහාසෙට නමක් එක්කලා මේ ඉතිහාසෙට නමක් එක්කලා ඉතිහාසෙට නමක් එක්කලා ඉතිහාසෙට නමක් එක්කලා ඉතිහාසෙට නමක් එක්කලා.